ඉතින් යාළුවනේ ඔයාලා අද මගේ YouTube channel එක සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම ගෙනා සාමාන්‍ය Android phone වල දෙන Galaxy Store app එකෙන් අපි කොහොමද අපිට app install කරගන්නේ කියලා. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ app install කරගන්න Play Store වගේ නැත්නම් ඔයගොල්ලෝ web browsing හරහා නම් අද වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි කියලා මම හිතනවා. සාමාන්‍ය මේ Galaxy Store app එක සාමාන්‍යයෙන් හොඳ app එකක්. ඉතින් අපි ඉතින් මේක install කරගැනීම මුකුත් කරන්න ඕනේ නැහැ. ඒගොල්ලෝ සාමාන්‍ය software එකට මේකට දාලා එවන්න. ඉතින් මම වීඩියෝ කරන කලින් කියනවා මගේ channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා එහා තියෙන bell icon එක click කරන්න. ඒ වගේම මගේ Instagram මගේ videos වල follow කරන්න. ඒ වගේම මගේ videos like කරන්න. ඉතින් අපි වීඩියෝ එකටම ගිහිල්ලා බලමු. මොලේ ඔයගොල්ලන්ගේ phone එකේ මෙහෙම apps වලට ගියාට පස්සේ ඔයගොල්ලෝ මාගන්න පුළුවන් මෙතන Galaxy Store app එක තියෙනවා අපේ. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම මේක on කරන්න කෙනා මෙතන ඔයගොල්ලන්ට permission දෙන්න ඕනේ. ඉතින් ඔයගොල්ලෝ permission දෙන්න දීලා ඉවරනට පස්සේ මෙන්න මෙතන අපේ app එක on වෙනවා. ඉතින් මේ මම ඉන්න home එකේ ඔයගොල්ලෝ games වලට ගිහලා ඔයගොල්ලන්ට Play Store එකේ තියෙන ඕනම app එකකින් download කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ සාමාන්‍ය free fire වගේ ගන්න මම මෙතන free fire කියලා ගහලා වෙන්නන්න. free fire කියලා ගැහුවට පස්සේ ඔයගොල්ලෝ බලාගන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ free fire app එක ඇවිත් තියෙනවා. මෙතන ඔයගොල්ලෝ install කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මෙතන install කරද්දී ඔයගොල්ලෝ අනිවාර්යයෙන් account එක හදාගන්න ඕනේ. නැත්නම් මේක කරන්න බෑ. ඉතින් මම උදාහරණයක් ලෙස app එක තෝරගන්නවා. මම උදාහරණ ලෙස Instagram app එක තෝරගන්නවා. මේ විදිහට Instagram app එක මම තෝරගත්තට පස්සේ මේ විදිහට ටික load වෙනවා. ඉතින් ඔයගොල්ලෝ බලාගන්න පුළුවන් මෙතන Instagram app එක තියෙනවා. ඒකෙන් ගොඩක් apps තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ තියෙන මෙතන install කියලා දෙන්න. install කරලා උනාට පස්සේ මෙතන අපිට ඇස්පෙට් කරන්න මුකුත් කරන්න ඕනේ නැහැ. එයාම install කරගන්නවා. ඔයගොල්ලෝ බලාගන්න පුළුවන් මෙතන තියෙනවා අපිට MB 34කින් මේක install කරගන්න පුළුවන්. ඔයාලා මෙතනින් අපිට data ප්‍රමාණය අයිට පෙන්වන්නේ නැහැ. මෙතන ඔයගොල්ලන් පෙන්වනවා data ප්‍රමාණය size එක 34යි කියලා යට තියෙන description කියලා දීලා ඔයගොල්ලන් බලාගන්න පුළුවන් මෙතන යට තියෙනවා. අප්ඩේට් කරලා ඉන්න කවද්ද version එක කොච්චරද ඒ ඔක්කොම මේක අපිට තියෙනවා. ඉතින් මේ විදිහට අපේ Galaxy Store app එකෙන් ඕනම app එකක් download කරගන්න පුළුවන්. ඕගලන්ට මෙහෙම. ඔයගොල්ලෝ Instagram app එක දැන් මම download කරලා පෙන්නුවා. ඒගොල්ලෝ free fire ඕන free fire app එක මේ විදිහට download කරගන්න පුළුවන්. ඔයගලන්ට Play Store app එක වැඩ කරන්න නැත්නම් Galaxy Store ඕක download කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ Play Store app එක වැඩ කරන්න නැත්නම් web browsing වලින් තමයි download කරගන්න. ඉතින් මේ Galaxy Store app එක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මේ වගේ දේවල් වලට සාමාන්‍යයෙන් Play Store එක වැඩ ගන්න නැති අයට සාමාන්‍ය මේක ගොඩක් හොඳ app එකක් කියලා මම හිතනවා. ඔයාලට පේනවා ඇති දැන් මේක එච්චර වෙලා යන්නේ නැහැ. Play Store එක වගේ ඉක්මනට මේක වෙනවා. ඉතින් ඔයාලා බලන්න රේට් කරන්න පුළුවන් අපේ app එක. ඔයාලා මෙතනින් install වුණාට පස්සේ තාම install වෙනවා. දැන් ඔයාලා පේන තියෙන installing කියලා තාම තියෙන්නේ. Galaxy Store app එකෙන් සාමාන්‍යයෙන් හොඳයි. ඉතින් ඔයගොල්ලෝ ගේම් ඉඳන් ඔක්කොම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ මම කලින් වීඩියෝ ගෙනාව කොහොමද අපි ගේම් එකක් free fire වගේ ඒ වගේ ගේම් එකක් try now කරලා ගහන්න කියලා. ඉතින් ඒ විදිහටම Galaxy Store app එකට බෑ උන Play Store වල පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පේනවා දැන් install කරලා අපි ඉවරයි. දැන් අපි අයින් වුණාට පස්සේ ඔයගොල්ලෝ පේනවා මෙතනින් අපිට තියෙනවා අපේ app එක. Instagram app එක බලාගන්න පුළුවන් තියෙනවා. ඉතින් මේ දේ ඔයගොල්ලන් පුළුවන් ඕගොල්ලන්ට ඕන app එක download කරගන්න. ඉතින් මේ වීඩියෝෙන් දැනුමක් ලැබුණා කියලා හිතනවා නම් අනිවාර්යෙන් අපේ මේ channel එක subscribe කරලා ඉන්න. ඒ වගේම ඊට හැටින් bell icon එක click කරන තොරතුරු මගේ videos එකක් දාපුවා ඔයගොල්ලෝ ඉක්මනටම ගන්න පුළුවන්. ඒ වගේම මගේ videos වල like කරන්න, මගේ videos share කරන්න, ඔයගොල්ලෝ යාළුවන්ට බලන්න. මට ඔයගොල්ලෝ දන්නේ නැති ඕන දෙයක් comment කරලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්න. ඉතින් අපි තාත් වීඩියෝ හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.